Boys and guys, guys and boys එහෙ එක නෙමේ. අද මං ගෙනාවේ AI video එකක් හදන හැටි. AI AI එක හදන හැටි තමයි ඉතින්. කොල්ලෝ ඊට කලින් අපි ඉන්ට්‍රෝ එක දාලා වීඩියෝ එක පටන් ගමු. නැත්තම් සෙට් වෙන්නේ නෑ. ඔයාලා තියෙන්නේ දැන් YouTube එකට යනවා. YouTube එකට යනවා. ඊට පස්සේ මේ මිලක් වීඩියෝ එකකුත් ඇවිල්ලා මේ ඊට පස්සේ තියෙන්නේ මේ එකතු කිරීම තියෙන්නේ. ඉන්නකෝ ඒක පේන්නේ නැත්තම් ඉතින් මං මක් කරන්නද? මට පුළුවන් තරම තමයි මං පෙන්නන්නේ. ඕ නෑ ඇඳින්නෙත් නෑ බුක්ක. මේ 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 මෙතන ඕ ඕක ඔය එකතු කිරීමක් තියෙන ආන් ඒක ටච් කරනවා. ටච් කරපු ගමන් ෂෝට් කියලා තියෙනවා. මේ මේක මෙහෙම යවන්න තියෙන වීඩියෝ. ඔයාලා වීඩියෝ එක කරන හින්දා ඔව් ඔයාලට පේන තරමට මචං මේ මෙතන මේ ඕකේ දැන් මට කියන දේවල් ඇහෙන්නේ නෑ. මං මේ වෙනම ඇප් එකකින් අරන් තමයි මේ ඔයාලට කියන්නේ. ඊට පස්සේ මං ඔය ඔතන පෙන්නන ඔහොම මේ පළවෙනි එක තියෙනවා මෙහෙම එකක්. ඊට පස්සේ x 1x කියලා තියෙනවා. මං ඔහොම පෙන්නන්නම් පොඩ්ඩක් ඉන්න. මේ තියෙන්නේ ඔය තියෙන්නේ ඕන් ඔය තියෙන්නේ ඔය ඉරක් ගහන්නේ. ඕන් ඕක ටච් කරාම බං. ඕක ටච් කරපුවාම AI අනම් මනම් වානා තියෙනවා බං. ඉන්නකෝ මං මේ වෙන ඇප් එකකින් දාලා තමයි ඔය තියෙන්නේ. ඔය ඔතන තියෙන ඕල් කියලා. ඊට පස්සේ මේ නිව් කියලා තියෙනවා. ඊට පස්සේ රූපයක් තියෙනවා. ඊට පස්සේ AI කියන එකෙන් තමයි සුපිරියටම කරන්න පුළුවන්. ඔහොම තමයි කොල්ලෝ AI video හදන්නේ. මොකද මං මේ ඇත්තටම කිව්වොත් මයික් එක වෙන ඇප් එකක් කරන් තමයි මං කරන්නේ. නැත්තම් මං කියන දේවල් රෙකෝඩ් වෙන්නේ නෑ මේකේ. මොකද්ද ආනේ මේ YouTube එකේ එක. හිර වෙනවා, හිර වෙලා බැටරි මේ බැටරිත් අඩුයි අප්පා. එහෙනම් boys and guys CS Max පොඩ්ඩක් subscribe කරන්න. එහෙනම් මං ගියා. බයි.